ඔයාගේ Android ෆෝන් එකේ මේ වගේ ඇප්ලිකේෂන් දෙකක් එකපාර යූස් කරමු. මේකට ඔයාලා අමුතර කිසිම software එකක් ඕනේ වෙන්නේ නැහැ. ඔයා මුලින්ම මෙතන ක්ලික් කරන්න. ඊළඟට ඔයා software දෙකක් උඩ මෙතන මේ software එකේ ක්ලික් කරලා open split screen view කියන එක දෙන්න. ඊළඟට ඔයාලට තව software select කරන්න. මම අර මේ software එක select කරනවා. ඊළඟට ඔයාලට පේනවා ඇති මගේ phone එකේ software දෙකම එකපාර use කරන්න පුළුවන්. මෙන්න මේ වගේ. वीडियो හොඳයි කියලා තියෙනවා නම් දැන්ම ලයික් කරන්න, මගේ YouTube channel එක දැන්ම subscribe කරන්න, යාළුවන්ට බලන්න share කරන්න, comment කරන්න.